සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා මේක තුලා ඉන්නේ චානුකුට YouTube channel එකත් එක්ක. අද මම කතා කරන්න යන්නේ කොහොමද ෆෝන් එකෙන් YouTube එකට logo එකක් හදාගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා මේකට app එකක් ගන්න ඕනේ. app එකේ නම තමයි thumbnail maker කියන මෙන්න මේ app එක. මේ app එක Play Store එකේ තියෙනවා. Play Store එකට ගිහිල්ලා thumbnail maker කියලා සර්ච් කරාම එන හතරවෙනියට පස්වෙනි අරගෙන app එක තමයි මේ app එක. මේ තියෙන්නේ ultimate thumbnail maker and channel art maker කියන. අන්න ඒක download කරගන්න ඕනේ. download කරලා ඔයාලා ඒක open කරගන්න ඕනේ. මෙන්න මේ app එක open කරගන්න ඕනේ. ඔයාලා මුලින්ම ඔක open කරනවා නම් agree ඉල්ලනවා allow ඉල්ලනවා. ඒ දෙක දෙන්න ඕනේ. මම දැන් ඒ දීලා හින්දා තමයි මෙහෙම open උනේ. දැන් ඔයාලා YouTube එකේ logo එකක් හදනවා නම් මෙන්න මෙතන තියෙන්නේ යට create කියලා දන්න ලකුණක් එක්ක අන්න එක ටච් කරන්න ඕනේ. ඒක ටච් කරලා මෙතනින් size එක තෝරන්න තමයි තියෙන්නේ. මම දැන් YouTube එකේ logo එකක් හදන හින්දා මේ පාතරේදී මෙන්න මෙතන තියෙන logo කියලා එක 1080 අන්න ඒක ටච් කරලා මෙන්න මේක ටච් කරලා මේකෙන් තමයි හදන්න තියෙන්නේ. මේ ටච් කරගන්න ඕනේ. ඊළඟට අපි දැන් මෙතනින් background එක තෝරන්න පුළුවන්. මං කාන්නේ ටෙක් එකක් හින්දා මම මෙතනින් තෝරනවා මේවට ගැලපෙන එක. මේ තියෙන ටෙක් වලට ගැලපෙන ඒවා. මම මෙතනින් දැන්ට මෙන්න මේක තෝරගන්නවා. ඊළඟ මේක ටිකක් ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඒක ඕපන් වෙනවා මෙන්න. මේක තමයි අපේ logo එක. ඊට පස්සේ මේ ඇඩ් යනවා. ඒ ඇඩ් අයින් කරන්න ඕනේ. මේකට ස්ටිකර් දැම්ම හැකි. ඔයාලට කැමති ස්ටිකර් දැම්ම හැකි. ඊට පස්සේ නම් දැම්ම හැකි. මෙහෙම ස්ටිකර් එකක් දාන්න. මේ subscribe කියන බටන් එක ඕන මේ හරින් දාගත්ත හැකි. ඊළඟ name එකක් දාගත්තා. මම දැන් දානවා bro YouTube කියලා නම ඕන විදිහට ඔයාලට අකුරු වෙනස් කරගත්ත හැකි. front වලට ගිහිල්ලා මේක දාන්න. ඊළඟ මෙතන color and space කියලා තියෙන්නේ. space කියන ආයෙකට ගිහිල්ලා පාට වෙනස් කරගත්තා. ඒකට ගැලපෙන විදිහට මම දැන් පාටක් දාගන්නවා. මේ පාට වගේ හොඳ හින්දා මම මෙහෙම දාගන්නවා. ඒක ඕනනම් ඔයාලට ආයෙ control වලට ගිහිල්ලා මේ ඕන විදිහකට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟ මේ optical කියන එක ගිහිල්ලා මේ පේන ගතිය අඩු වැඩි කරන්න පුළුවන්. shadow වලට ගිහිල්ලා ඒකෙත් ආයෙ පාට වෙනස් කරන්න පුළුවන් shadow එකේ. මේකේ මම shadow වල පාට වෙනස් කරන්නේ. ඔන්න outline එක ගිහිල්ලා පාට වෙනස් කරගන්න පුළුවන්. දැන් background එකට ගිහිල්ලා මේක highlight වෙන එක මෙන්න මේ sticker ඉදන් දැම්ම හැකි ඕන. මම ඒව දාන්නේ. ඊට පස්සේ මම දැන් තවම කයි ස්ටිකර් එකක් දාගන්නවා. දැන් මේ විදිහට ලෝඩ් එක තමයි ඉන්නේ. මේක මෙන්න මේ විදිහට දාගන්නවා. අන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට ලෝගෝ එක හදාගන්න පුළුවන්. තව මේ ඉෆෙක්ට් කියලා එකක් තියෙනවා. ඒකට ගිහලා මේ පාට වෙනස් කරන්න පුළුවන්. ඔහොම මම ඒකට මෙන්න මේක දාගන්නවා. ඔන්න ඕක දාගන්නවා. දැන් මේක තමයි අපේ channel logo එක. ඊළඟට අපි කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා download වගේ බටන් එක. මෙන්න මේක ආයෙක ටච් කරන්න ඕනේ. ඒක ටච් කරාම ආයෙ load වෙනවා. load වෙලා මේක එනවා. මේක cancel කරන්න. දැන් save වෙලා ඉවරයි. දැන් මෙතනින් home එක දාලා අයින් වෙන්න තියෙනවා. අදට මගේ වීඩියෝ එක මෙච්චරයි. ඊළඟ වීඩියෝ එකෙත් ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. මාව subscribe කරන්නත් අමතක කරන්න එපා.